සුබදවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ ඔක්කොම. ඉතින් අදත් ඔයා මේක තුලා ඉන්නේ MPK YouTube channel එක තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ කොහොමද ඔයාගේ Facebook account එක hack වෙන්නේ නැති වෙන්න හදාගන්න කියලා. ඉතින් මේක Facebook එකෙන්ම දීලා තියෙන settings එක. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයා මේ දෙක කරන්න නම් ඔයාගේ ෆෝන් එකේ Facebook කියලා. ඉතින් මේ Facebook කියන app එක උඩ එකපාරට ටච් කරගන්න. ඉතින් මේ විදිහට Facebook app එක load වෙලා ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා Facebook app එකේ උඩ ඔයාගේ profile එකේ තියෙන තැන three line තියෙන ඉරි තුනක් තියෙනවා. ඉතින් මේක උඩ එකපාරක් මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඔයාලට පේනවා පහළට යනකොට settings කියලා icon එක. ඉතින් මේ settings කියන icon උඩ එකපාරට ටච් කරගෙන ඉතින් ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටේ. ඉතින් ඔයාලට ඊට පස්සේ බලා ගන්න පුළුවන් password and security කියලා. ඉතින් ඔයා මේක උඩ මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ use to factor කියලා පෙන්නනවා ඔයාලට මෙන්න මේ විදිහට. ඉතින් මේක උඩ ඔයාලා එකපාරක් මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඔයා ඊට පස්සේ මේ විදිහට auto interface එකකට log වෙයි. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් text message SMS කියලා. ඉතින් use text message SMS කියනකොට එකපාරක් ටච් කරගන්න. ඉතින් ඔයාගේ Facebook number එක ඔයා පාවිච්චි කරන number එක තමයි මෙතන ඇත්තේ. එහෙම තිබ්බ නැත්නම් add phone number කියනකොට එකපාරක් ටච් කරලා ඔයාගේ number එක add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන continue කියලා. ඉතින් මේ continue කියනකොට එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් enter password for you secretary please enter your password to continue. ඉතින් මෙතන ඔයාගේ password එක තමයි ඇතුළත් කරන්න ඕනි. මම මේ වෙනකොටත් වීඩියෝ එකක් දාලා තියෙනවා ඔයාගේ password එක Facebook password එක හොයාගන්න කොහොමද කියලා. ඉතින් ඔයා password එක අමතක වෙනවාට ඒ වීඩියෝ එක බලලා ඔයාලට password එක හොයාගන්න පුළුවන්. හරි ඉතින් ඔයා මේ විදිහට password එක enter කරාට පස්සේ confirm code කියලා වටනවා. ඉතින් ඔයාගේ number එකට තමයි මේ code එක එන්නේ. ඉතින් ඔයාට එන code එක ඔයා මෙතන type කරලා continue කියනකොට එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් continue කියලා. ඉතින් මේ continue කියනකොට එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් two factory ඉතින් මෙතන හරි මෙතන done කියලා තියෙනවා. ඉතින් මේ done කියනකොට එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට done කරාට පස්සේ ඔයාලා මේ විදිහට තැනට log වෙයි. ඉතින් two factor ඉතින් මෙතන මේ විදිහට on කියලා පෙන්නනවා. ඉතින් මේක තමයි අද වීඩියෝ එක. මේක සුපිරිම settings එක. ඉතින් මේක වෙන්නේ මොකද්ද කිව්වොත් ඔයාගේ ෆෝන් එක කවුරු හරි Gmail එකයි password එක හොයාගෙන Facebook එකෙන් sign වෙන්න හදුවොත් ඔයාට text message එකක් විදිහට එනවා මෙහෙමයි මෙයා sign වෙන්න මෙයාට දෙන්නද cancel කරන්නද කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයා දුරන එක්කෙනෙක් නම් sign වෙන්න දීලා ඔයා කැමති නැත්නම් එයා sign වෙන්නට ඔයාගේ account එකට ඔයාට පුළුවන් cancel කරලා දාන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක පොඩ්ඩක් හරි ඔයාලට වැදගත් වුණා නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එතන මතන notification bell එක all කරලා තියාගන්න. like කරන්න, comment කරන්න. අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින්